සියටකේ මර්චන් කමිෂන් එකට ලංකපේ කාඩ් ඇක්සෙප් කරන්න අදම මෙම බැංකුවක් අමතන්න. 260ක් රෝහල් ගත වෙනකොට මරණ නමයක් වාර්තා වෙනකොට ඒ මරණ විවිධ ප්‍රදේශවලින් වාර්තා වෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්, රැකවලෙක්, ප්‍රාදේශීය සභා සභාපතිවරයෙක්, උපපොලිස් පරීක්ෂකවරයෙක් මියගොස් තිබෙන බව දිවයිනේ ප්‍රධාන සිරස්තලය. ජාතික රෝහලට ඇතුල් කළ තුවාලකරුවන් 219කගෙන් 5කට බරපතල බවද වාර්තා කරනවා. ඒ වගේම අරලියගහ මැදුරට පොහොට්ටු ආධාරකරුවන් පැමිණි බස් 20කට පහර දීලා වනසලා තිබෙනවා. බස්, ප්‍රාඩෝ ඇතුළු වාහන 5ක් බේරි වැවේ තිබෙනවා. ඒ එක්කම මහින්ද සහ හිටපු මැතිඇමති 40 ගේ නිවාසවලට හානි සිදුව ඇති බව අප ඔබට තොරතුරු වාර්තා කළා. මේ අතර චාරුප වාර්තා අපි ඔබට ඉදිරිපත් කළා. අපි ගත්තෝතින් ඊයේ දවසේ මියගිය අයගේ දේහයන් නිවාසවලට ගෙන එන ආකාරය අපිට බලන්න පුළුවන්. ඒ අනුව නිට්ටබෝ ප්‍රදේශයේදී මියගිය අමරකීර්ති අතුකෝරාර මියගියා කෝඩ මේක ඝාතනයක් කියලා ඊයේ තහවුරු කළා. මුලින්ම කිව්වේ වෙඩි තබාගෙන සියදිවි හානි කරගත් බව. නමුත් එය පහර දීමෙන් සිදු ඝාතනයක් කියන එක තමයි ඊයේ දවසේ යලිත් වතාවක් තොරතුරු වාර්තා කර සිටියේ. ඒ වගේම අදාළ රැකවරුන්ට වෙඩි තැබීම සම්බන්ධයෙන් කතා කළේ පිටතින් වෙඩි තැබීමක් සිදුව තිබෙන බව, ඒ කියන්නේ වාර්තා වෙන බවයි සඳහන් වුණේ. ඉතින් මේක කනගාටුදායක සිදුවීම, මේ නිට්ටඹු තරුණ ප්‍රජාවට එල්ල වෙච්ච වෙඩි ප්‍රහාරය සහ ඉන් අනතුරුව හැසිරීම, ඉතින් මේක ඉතාමත්ම ම්ලේච්ඡ තත්වයක් පෙන්වුම් කරපු අවස්ථාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් බිම දිගේ ඇදගෙන ඇවිල්ලා පහර එල්ල කිරීම. ඉතින් කෙසේ වෙතත් ඊයේ මේ අදාළ මන්ත්‍රීවරයාගේ දේහය නිවසට රැගෙන ආ මොහොත එකම මේ සිදුවීමෙන් තවත් තරුණ පිරිස් මිය ගියා. එයාගේ දේහයන් පිළිබඳ තොරතුරු වාර්තාවන් ඉදිරිපත් වුණේ නැහැ. කෙසේ වෙතත් අද දවසේ අවසන් කටයුතු සිදුවන ඇති බවට වාර්තා වෙනවා.